මේ දිනවල දෙරණ නාලිකාවේ විකාශය වන ජනප්‍රිය ටෙලි නාට්‍යයක් තමයි මන් ආදරේ ටෙලි නාට්‍ය. අද අපි කතා කරන්නේ එහි චරිතයක් වන සාරණ්‍යා ගැන. සාරණ්‍යා කියලා කියන්නේ අහිංසක පාසල් යන හදවත් රෝගයකින් පෙළෙන ගැහැණු ළමයෙක්. ඉතින් මේ අහිංසක චරිතයට පණ පොවන්නේ සාවින්දි සෙනාලියා. 2007 වර්ෂයේ අප්‍රේල් 18 රත්නපුර කලවාන නම් සුන්දර ප්‍රදේශයේ උපත ලැබූ ඇය මේ වන විට අවුරුදු 18ක යුවතියක්. පවුලේ එකම දරුවා වන මෙය තවම අධ්‍යාපන කටයුතු වල නියැලේ. 2012 දෙරණ ලිටල් ස්ටාර් තරගාවලියේ ගායන අංශයෙන් දෙවැනි ස්ථානය ලබා ගන්නවා. ගායනයට වගේම නර්තනයටත් රංගනයටත් දක්ෂ ඇයගේ පළමු ටෙලි නාට්‍ය තමයි මේ කතාව. ඒ වගේම මන් ආදරේ ටෙලි නාට්‍යයේ තේමා ගීතය ගායනා කරන්නේද සාවින්දි විසින්. කතාවට පෙම්වතියක් වුණත් සැබෑ ජීවිතේ නම් තවම පෙම්වතියක් නොවන බවත් රංගන ක්ෂේත්‍රයෙන් ඉහළටම යන්න කැමති බවත් මෑතකදී ඇය පවසා තිබුණා. ඉතින් ඇගේ ඒ ප්‍රාර්ථනාව ඒ විදිහටම ඉෂ්ට වෙන්න කියලා අපි හදවතින්ම සුබ පතමු.